How are you my friends? හැමෝම හොඳින් ඉන්නව නේද? මම හිතුවා මගේ මිත්‍රයන්ට කියලා දෙන්න ඕනේ කියලා අලුත් දෙයක්. මොකක්ද ඒ? නිකන් හිතන්න අපි බැංකුව වලට යනවා සල්ලි ගන්න, සල්ලි දාන්න, එක එක දේවල් වලට යනවා බැංකුව වලට. හැබැයි සමහරක් වෙලාවට මේ ඉංග්‍රීසි දන්නේ නැති වුනහම අපිව අසරණ වෙන වෙලාවල් තියෙනවා. ගොඩක් වෙලාවට තියෙනවානේ. බැංකුව වලදී විතරක් නෙමෙයි. ගොඩාක් තැන්වලදී ඒක වෙනවා. නමුත් Tamanට කට තියෙනවා නම් තමන්ට ඕන තැනකට ටක් ගාලා ඇඩ්ජස්ට් වෙන්න පුළුවන් නම් ඒ වලින් බේරෙන්න පුළුවන්. තමන් ඉංග්‍රීසි දැනගත්තත් නැතත් තමන්ට තමන් යන වැඩේ කරගන්න පුළුවන්. බැංකුවට ගියොත් බැංකුවේ වැඩ ටික මේ ඉංග්‍රීසි නැතුව කරගන්න පුළුවන්. නේ? ඒක සාමාන්‍ය දෙයක්. නමුත් තමන්ට ඕන නම් මේ ඉංග්‍රීසියෙන් කතා කරන්න කවුරු හරි ඉංග්‍රීසියෙන් ප්‍රශ්නයක් අහුවොත් ඉංග්‍රීසියෙන් උත්තර දෙන්න. අන්න ඒකට තමයි මම උදව් කරන්න යන්නේ අද. විශේෂයෙන්ම බැංකුවකදී ඉංග්‍රීසියෙන් ප්‍රශ්න අහුවොත් ඔයාට ඉංග්‍රීසියෙන් ප්‍රශ්න අහන්න හිතුනොත් හරි එහෙම ආසාවල් එනවනේ. ඉතින් එහෙම වුණොත් මෙන්න මේ දේවල් ටික පාවිච්චි කරලා ඔයාට ටිකක් ඉංග්‍රීසියෙන් කතා කරන්න පුළුවන්. මේකත් මතක තියාගන්න ඕනේ. අද මම මේ උගන්වන දේවල් බැංකුවේදී විතරක් පාවිච්චි කරන්න ඕනේ නැහැ. ඔයා යන ඕනම තැනකදී පාවිච්චි කරන්න පුළුවන්. හරි? මම මේ උගන්වන දේවල් පොඩ්ඩක් එහාට මෙහාට කරලා ඔයගොල්ලන්ට Tamanට කැමති දේවල් ප්‍රකාශ කරන්න පුළුවන්. ප්‍රශ්නයක් විදිහට අහන්න පුළුවන්. ඒකත් ඔළුවේ තියාගන්න. මේ කියලා දෙන ටිකටම කොටු වෙන්න එපා. මේකෙන් එහාට දෙයක් හිතන්න, අලුත් වාක්‍ය හදන්න, අලුත් ප්‍රශ්න හදන්න. බලමු එහෙනම් මොකද්ද මුලින්ම ඉගෙන ගන්න තියෙන්නේ කියලා. සරලවම ඉගෙන ගන්න තියෙන්නේ මෙන්න මේකයි. ඔයා කොහෙට ගියත්, බැංකුවට ගියත්, කොහෙට ගියත් කාව හම්බ වුණත් පොඩ්ඩක් ග්‍රීට් කරන්න මුලින්ම. good morning, good afternoon, good evening අන්න ඒ වගේ දේවල්. මම මුලින්ම කියලා දෙන්න යන්නේ අන්න ඒ වගේ දේවල්. good morning, සුබ උදෑසනක්. good morning sir, good morning madam, good morning miss අන්න ඒ විදිහට කියන්න පුළුවන්. හරි? good morning miss අන්න එහෙම කියලා පටන් ගන්න. good morning miss, I need to open an account in your bank. නිකන් හිතන්න ඔයාට account එකක් open කරන්න ඕනේ. ගිණුමක් open කරන්න ඕනේ. එතකොට ඔයාට සරලවම කියන්න පුළුවන් I need to open an account. නැත්නම් I want to open an account. an account and නෙමෙයි an. I need to open an account ඔයගොල්ලෝගේ බැංකුවේ in your bank. ඉතින් අන්න ඒ විදිහට කියන්න පුළුවන්. I need to open an account in your bank. මුලින්ම greet කරාම හරි. good morning miss. I want to open an account in your bank. නැත්නම් I need to open an account in your bank. අන්න එහෙම කියන්න පුළුවන්. ඉතින් ඕක මුලින් මතක තියාගන්න. මේක ඉතින් බැංකුවකදී විතරක් නෙමෙයි වෙන තැන් වලට අවශ්‍ය වෙන විදිහට ඔයාලට මේ ප්‍රශ්නේ හදා ගන්න පුළුවන්. මෙන්න මේකත් ඉගෙන ගන්න. දැන් බැංක් එකකට ගිහිල්ලා ඔයා account එක open කරනකොට ඔයා කීයක් හරි තැන්පත් කරන්න ඕනේ. මුලින්ම ඔයා කීයක් හරි දාන්න ඕනේ ඔයාගේ account එකට open කරන වෙලාවට. එතකොට අහන්න පුළුවන් මම මේ open කරන වෙලාවේදී මම කීයක් deposit කරන්න ඕනද? හරි තැන්පත් කරන්න ඕනද? ඒක කොහොමද අහන්නේ? How much do I need to deposit? How much do I need to deposit? කීයක් මම තැන්පත් කරන්න ඕනද? At the time of opening a savings account. At the time of opening a savings account. savings account ඉතිරි කිරීමේ ගිණුමක් කියන එක. At the time of opening a savings account. මේ savings account එකක් open කරන වෙලාවේදී මම කීයක් deposit කළ යුතුද කරන්න ඕනද කියලා තමයි සරලව අහන්න ඕනේ. How much do I need to deposit at the time of opening a savings account? මේ savings කියන එක අමතක කරනකොට නිකම්ම account කියලා කියන්නත් පුළුවන්. At the time of opening එතකොට an account. an අර vowel හින්දා account ශබ්දෙන් පටන් ගන්නනේ. At the time of opening an account. දැන් මෙතන තිබ්බේ at the time of opening a savings account. ඒ කියන්නේ ඉතිරි කිරීමේ ගිණුමක් කියන එක. ඔන්න ඔය විදිහට අහන්න පුළුවන්. How much do I need to deposit? මම කීයක් තැන්පත් කරන්න ඕනද? How much do I need to deposit? වෙලාවේදී at the time of opening a savings account. savings account එකක් open කරන වෙලාවේදී. මම හිතනවා ඔකත් තේරෙන්නේ නැති කියලා. ඔකත් ගොඩක් වැදගත් ප්‍රශ්නයක්. ගොඩාක් වෙලාවට අපිට අහන්න වෙන ප්‍රශ්නයක්. ඕකත් ඔළුවේ තියාගන්න. ඉතින් අපි මෙහෙම account එකක් open කරනකොට ඔයගොල්ලෝ දන්නවා passbook එකක් හම්බ වෙනවා. අපිට බැංකු පොතක් හම්බ වෙනවා. ඒ වගේම card එකක් හම්බ වෙනවානේ. ඉතින් card එකකට apply කරොත් card එකක් හම්බ වෙනවා. නැත්නම් සාමාන්‍යයෙන් හම්බ වෙනවානේ. ඉතින් එතකොට ඔයාට අහන්න ඕනේ මම මේක open කරනකොට මේ වෙලාවේදී මට මේ passbook එකයි card එකයි හම්බ වෙනවද කියලා. ඒ කියන්නේ ලැබෙනවද කියන එක. ඉතින් ඒක කොහොමද අහන්නේ? කෙලින්ම මට දැනගන්න ඕනේ I want to know whether හරි මට දැනගන්න ඕනේ I want to know whether I can get the passbook and the debit card now or not. හරි දැන් මට මොකක්ද passbook එකයි ඒ වගේම debit card එකයි හම්බ වෙනවද කියලා දැනගන්න ඕනේ. I want to know whether I can get the passbook and the debit card now or not. ඉතින් මම කියලා දෙලා තිනවා ඉස්සර මේ weather කියන එක දාලා කොහොමද අපි වාක්‍යයක් හදන්නේ කියන එක. I want to know whether you are coming or not. ඔයා එනවද නැද්ද කියලා මට දැනගන්න ඕනේ. I want to know whether you are coming or not.
අන්න මේ විදිහට හදන්න පුළුවන් නේ. දැන් මෙතන තියෙන්නේ I want to know whether I can get the passbook and the debit card now or not. අන්න මේ විදිහට ඕක අහන්න පුළුවන්. දැන් මම මෙහෙම අහනවා. You wanna go? වට යන්න ඕනද? ඒක අපි හරියටම ප්‍රශ්නයක් විදිහට අහනවා. Do you want to go? අන්න එහෙම. දැන් මෙතන you wanna go? හරි? අන්න ඒක උත්තරයක්. නමුත් ඒක ප්‍රශ්නයක් විදිහට අහන්න පුළුවන් කෙලින්ම. ප්‍රශ්නේ විදිහට හැබැයි අහන්න. You wanna go? right. අන්න මේ විදිහට තේරුණාද? ඉතින් ඒවත් පොඩ්ඩක් ඉගෙන ගන්න. ඒවත් ඔළුවේ තියාගන්න නැත්නම් ගොඩාක් කට්ටිය මේ ලියන විදිහට ඒ විදිහටම ප්‍රශ්න අහන්න ඕන කියලා හිතනවා. ඒක උකට වැරද්දක් නෑ. නමුත් සාමාන්‍ය කතා කරන විදිහට අහන්න. ඉතින් කිසිම ගැටලුවක් නෑ. බලමු ඊළඟ එක. ඊළඟ එක විදිහට තියෙන්නේ මේ බැංකුවකට ගියාම ගොඩාක් තැන්වලට ගියාම මේ පෑනක් අරන් යන්නේ නෑ. ඒක නරක පුරුද්දක්. යන තැනක අනිවාර්යයෙන්ම පෑනක් අරන් යන්න ඕනේ. මොනවා හරි දෙයක් ලියන්න වුණොත් අක්ෂරයක් ගහන්න මොනවා හරි දෙයකට අපි ළඟ පෑනක් තියෙන්න ඕනේ. අපි රෙඩි වෙලා යන්න ඕනේ නේ. ඉතින් ගොඩාක් වෙලාවට ගොඩාක් කට්ටිය පෑන් එහෙම ගෙනියන්නේ නැහැ. ඉතින් එහෙම පෑනක් ගෙනිච්ච නැති වුනහම ළඟ ඉන්න කෙනාගෙන් පෑනක් ඉල්ලන්න හදනවා. මට පොඩ්ඩකට පෑන දෙන්න පුළුවන්ද වාගේ. අන්න ඒ වගේ වෙලාවලට කොහොමද අහන්නේ? Could you please give me your pen? Could you please give me your pen for a while? පොඩ්ඩකට මට වාගේ පෑන දෙන්න පුළුවන්ද? Could you please give me your pen? Could you please give me your pen for a while? අන්න ඒ විදිහට අහන්න පුළුවන්. හරි? නැත්නම් may I take this pen? ඉතින් කොහේ හරි පෑනක් තියෙනවා නම් එතන කවුරු හරි ඉන්නවා අහන්න පුළුවන්. May I take this pen? හරි? දැන් නිකන් හිතන්න ඔයා බැංක් එකට ගියාම එතන ඉන්න ඔෆිසර් එක්ක කතා කර කර ඉන්නවා. ඊට පස්සේ එතන එයාගේ පෑනක් තියෙනවා. ඉතින් ඔයාලට මොනවා හරි පුරවන්න ඕනොත් අහනවා මම මේ පෑන පොඩ්ඩක් ගන්නද? May I take this pen? කමක් නැද්ද මේ පෑන ගත්තට? May I take this pen? හරි? කන් හරි ඒක ඉල්ල ගන්න පුළුවන් එතකොට. අර ඉස්සෙල්ලා මම කියලා දුන්නේ Could you please give me your pen for a while? කාගේ හරි ළඟ පෑනක් තියෙනවා. හරි? ඒක එයාගේ පෑනක්, වෙන කෙනෙක්ගේ පෑනක්. එයාගෙන් අර polite විදියට ඉල්ලනවා. කොහොමද අහන්නේ? Could you please give me your pen for a while? May I take this pen? කමක් නැද්ද ගත්තට නැත්තම් can I use this pen? හරි? මේ මම පෑන පොඩ්ඩක් පාවිච්චි කරන්නද? Can I use this pen? අන්නේ මහන්න පුළුවන්. ඔන්න ඔය ටිකම ඉගෙන ගන්න. එකක් නෙමෙයි. හරි? ඔය තුනක් ඉගෙනනවා. තුනම ඉගෙන ගන්න ඕනේ. මම හිතනවා ඕකත් හොඳට ඔළුවට යන්නේ නැති කියලා. මේක බැංකුවකදී විතරක් නෙමෙයි. ආපහු සැරයක් මම කියනවා මේ ඕනම තැනකදී මේ වගේ දේවල් යූස් කරන්න පුළුවන්. ඒ තැනට අදාළව හදා ගන්න ඕනේ. බලමු ඊළඟ එක. ඊළඟ එක විදිහට තියෙන්නේ I need to deposit some money. මට මුදල් ටිකක් තැන්පත් කරන්න ඕනේ. දැන් ඔයාලා ඩිපොසිට් කරන්න ඕන නම් සල්ලි කෙලිම ඔයාලට සල්ලි ටික දීලා ඩිපොසිට් කරන්න බෑනේ. එතකොට ඔයා කරන්න ඕනේ ඒකට අදාළ ස්ලිප් එකක් තියෙනවා. අන්න ඒ ඩිපොසිට් ස්ලිප් එක අරගෙන ඒක පුරවලා තමයි ඒ අදාළ අංශයට බාර දෙන්න ඕනේ මුදල් එක්ක. ඉතින් මෙන්න මෙහෙමයි. ඒක කියන්න ඕනේ. ඉතින් ඔයා දන්නේ නැහැ ඩිපොසිට් ස්ලිප් එක කොහෙද තියෙන්නේ කියලා. මුලින්ම අහන්න ඕනේ ඒක ගන්නෙ කොහෙන්ද? මට සල්ලි ටිකක් තැන්පත් කරන්න ඕනේ. මට ඩිපොසිට් ස්ලිප් එකක් ගන්න පුළුවන් කොහෙන්ද? අන්න ඒක අහන්න දැනගන්න ඕනේ. I need to deposit some money, so where can I get a deposit slip? I need to deposit some money, so where can I get a deposit slip? I need to deposit some money, so where can I get a deposit slip? Deposit slip එකක් කොහෙන්ද ගන්න පුළුවන්? ඉතින් එක එක තැන්වල තියෙනවා බැංකුවේ කොහේ හරි තියෙනවා ඒකනේ දොරක් ළඟ වෙන්න පුළුවන් කොහේ හරි තියෙනවා කාගෙන් හරි එක ඇහුවාම ඉතින් ඒ බැංක් එකේ ඉන්න එක්කෝ ඔෆිසර් කෙනෙක්ගෙන් හරි නැත්නම් සිකියුරිටි ඔෆිසර් කෙනෙක්ගෙන් හරි ඇහුවාම අදාළ තැන පෙන්නනවා. කොහෙන්ද මට ඩිපොසිට් ස්ලිප් එකක් ගන්න පුළුවන්? Where can I get a deposit slip? ඔහොම කියන්න පුළුවන්. අහන්න පුළුවන් නේ. හරි. ඒකේ මුලින්ම තිබ්බේ මොකද්ද? I need to deposit some money. I need to deposit some money. ඉතින් ඔන්න ඕකත් ඔළුවේ තියාගන්න ගොඩාක් වෙලාවට වැදගත් වෙන දෙයක්. ඒ වගේම මෙන්න මේකත් ඕනේ. ගොඩාක් වෙලාවට ඔයගොල්ලෝ බැංක් account එකක් open කරාට පස්සේ ඔයගොල්ලන්ට ඕන වෙන දෙයක් තමයි මගේ මිත්‍රයන්ට ඕන වෙන දෙයක් තමයි මේ ඉන්ටර්නෙට් බැංකින් ෆැසිලිටි එක ඇක්ටිවේට් කරගන්න ඕනේ. ඒක සරලයි. මට මගේ මේ ඉන්ටර්නෙට් බැංකින් ෆැසිලිටි එක ඇක්ටිවේට් කරගන්න ඕනේ. ඔක සරලව කියන්න පුළුවන්. I need to activate. හරි? I need to activate my internet banking facility. අන්න එහෙම ඒ අදාළ පුද්ගලයාට කියන්න පුළුවන් නේ. ඒ ඔෆිසර්ට කියන්න පුළුවන්. Please I need to activate my internet banking facility. අන්න එහෙම කියන්න පුළුවන්. හරි? මට මගේ internet banking ඒ සේවාව activate කරන්න ඕනේ. දැන් මෙතන මෙන්න මෙහෙම දෙයක් තියෙනවා. මට මගේ internet banking සේවාව activate කරගන්න ඕනේ. කරනවා කියන එක එකක්, කරගන්නවා කියන එක තව එකක් නේ. එතකොට ඒක මෙන්න මේ විදිහට කියන්න පුළුවන්. I need to get my internet banking facility activated. I need to get my internet banking service නැත්නම් internet banking facility activated. ඔන්න ඔහොම කියන්න පුළුවන්. නැත්නම් සරලව ඉස්සෙල්ලා කිව්ව විදිහට කියන්න පුළුවන්. I need to activate my internet banking facility. ඒ වගේම මොකක් හරි check එකක් තිබ්බොත් ඔයාලා ළඟ ඒක ඔයාලට cash කරගන්න ඕනේ. ඒක මුදල් කරගන්න ඕනේ. කොහොමද කියන්නේ? I need to get this check cashed. මට මේ check එක cash කරගන්න ඕනේ. I need to get this check cashed. ED එන්න ඕනේ. හරි?
මේක past participle යන්නේ get එකත් එක්ක එනකොට I want to get my hair cut. ඒ කියන්නේ මගේ කොණ්ඩේ කපා ගන්න ඕනේ. කොණ්ඩේ කපනවනේ මේ කොණ්ඩේ කපා ගන්න ඕනේ. ඔයා සලූන් එකකට ගිහලා කියන්නේ මොකද්ද? මට මේ කොණ්ඩේ කපා ගන්න ඕනේ. I want to get my hair cut. අන්න එහෙම කියන්න ඕනේ. right? අන්න ඒ වගේ මෙතන I want to get this check cashed. අන්න එහෙම කියන්න පුළුවන්. කලින් මම කියලා දුන්නා මොකද්ද? මට මගේ internet banking facility එක activate කරගන්න ඕනේ. I want to get my internet banking facility activated. අන්න ඒ විදිහට කියන්න පුළුවන්. නැත්නම් I want to activate my internet banking facility. එහෙම කියන්න පුළුවන්. ඔයාට credit card එකකට apply කරන්න ඕනේ. හරි ගොඩාක් කට්ටිය මේ හිතනවා මේවා මේ අමුතු විදිහට කියන්න ඕනේ කියලා. නෑ එහෙම කියන්න ඕනේ නෑ. ඒක සාමාන්‍ය ඉංග්‍රීසි කතා කරන භාෂාවෙන් කියන්නේ. මේකට මේ බර වචන දාලා ලොකු දේවල් දාලා මේකට එහෙම කියන දෙයක් නෑ. සරලව කියන්න I want to apply for a credit card. අන්නේ විදිහට. Hello sir, good morning. I need to apply for a credit card. නැත්නම් I want to apply for a credit card. So could you please help me? අන්න එහෙම කියන්න පුළුවන්. තේරුණාද? හරි polite. හරි සරලයිනේ. Hello sir, good morning. I want to apply for a credit card. මට credit card එකකට apply කරන්න ඕනේ. So could you please help me? ඔයාලට මට ඒකට උදව් කරන්න පුළුවන්ද? අන්න ඒ විදිහට Tamanට අවශ්‍ය දේ හරි සරලව කියන්න පුළුවන්. I need to apply for a credit card. නැත්නම් I want to apply for a credit card. ඕකත් ඉගෙන ගන්න. ඒ වගේම තව දෙයක් උගන්වන්න මම අර ඉස්සලා get එකෙන් ගන්නෝනේ. අන්න ඒ get එක දාලා තව එකක් ලස්සනට අහන්න පුළුවන් කියන්න පුළුවන්. නිකන් හිතන්නකෝ තමන්ගේ බැංකු පොත නැත්නම් passbook එක අරන් යනවා බැංක් එකට ගිහිල්ලා එතන ඉන්න නිලධාරියට තමන් ගිහිල්ලා කියනවා මට මගේ බැංකු පොත අප්ඩේට් කරගන්න ඕනේ අලුත් කරගන්න ඕනේ. කොහොමද ඒ කියන්නේ? I need to get my passbook updated. I need to get my passbook updated. නැත්නම් I want to get my passbook updated. ඔන්න ඔය විදිහට සරලව කියන්න පුළුවන්. get කියන එක දාලා මේක කරගන්න ඕනේ, update කරගන්න ඕනේ. I need to get my passbook updated. ඉතින් මේකත් ඔළුවේ තියාගන්න ඕනේ සමහරක් වෙලාවට අපේ අතින් අපේ passbook එක නැත්නම් අපේ card එක debit card එක credit card එක මොනවා හරි දෙයක් නැති වෙන්න පුළුවන්. එතකොට ඔයා අලුත් එකකට apply කරන්න ඕනේ. right? අන්න ඒ වගේ දෙයක් කොහොමද කියන්නේ? I want to apply for a new passbook. මට අලුත් passbook එකකට apply කරන්න ඕනේ. I need to apply for a new passbook. I want to apply for a new passbook. මට අලුත් passbook එකකට apply කරන්න ඕනේ. ඒක නැති වුණ හින්දා as it is lost. අන්න එහෙම කියන්න පුළුවන්. as it is lost. I need to නැත්නම් I want to apply for a new passbook as it is lost. හරි ඒක නැති වුණ හින්දා ඒක අස්ථානගත වුණ හින්දා as it is misplaced. හරි අන්න ඒ විදිහට කියන්න පුළුවන්. ඊට පස්සේ තව හේතු තියෙනවනේ. දැන් transactions වැඩි වුණාම අලුත් passbook එකකට යන්න වෙනවනේ. ඒ කියන්නේ print කරපු transactions ගන්න වැඩි වුණාම අලුත් එකකට යන්න වෙනවා. I need to apply for a new passbook as it is filled with transactions. අන්න ඒ විදිහට කියන්න පුළුවන්. as it is misplaced නැත්නම් as it is lost. I need to apply for a new passbook. ඔන්න ඕනම දාන්න credit card, debit card. I need to apply for a new credit card. I need to apply for a debit card. ඔන්න ඔය විදිහට Tamanට අවශ්‍ය දේ කියන්න මෙන්න මේ වගේ වාක්‍ය ප්‍රශ්න පාවිච්චි කරන්න පුළුවන් ඉංග්‍රීසියෙන්. දැන් වැදගත් දෙයක් උගන්වන්න. මේක මම මීට කලින් උගන්වලා තියෙනවා. දැන් මේ ඉංග්‍රීසියෙන් කතා කරන්න ඕනද මොනවා හරි වැඩක් කරගන්න කාට හරි කියලා. දැන් නිකන් හිතන්නකෝ බැංකුවකට යනවා සරලවම දැන් අද කියන්නේ බැංකුවකදී මොනවද පාවිච්චි කරන්න කියලා. ඒ කියන්නේ ඉංග්‍රීසියෙන් කොහොමද ප්‍රශ්න අහන්නේ කියලානේ. ඉතින් බැංකුවකදී විතර නෙමෙයි ඕනම තැනකදී මේවා අහන්න පුළුවන්. නිකන් හිතන්නකෝ අපි මේ ලංකාවේ ඉන්නකොට මේ ඉංග්‍රීසි දැනගෙනම ඉන්න ඕනද? නෑ. අපි දන්න භාෂාවෙන් සිංහල හරි දෙමළෙන් හරි අපිට කතා කරලා අපේ වැඩේ කරගන්න පුළුවන් වෙන්න ඕනේ. අනිවාර්යෙන් ඒක කරන්න පුළුවන්. ඉතින් සමහර වෙලාවට බැංකුවකදී වෙන්න පුළුවන්, වෙන තැනකදී වෙන්න පුළුවන්. සිංහල දන්න කෙනෙක් වුණා, දෙමළ දන්න කෙනෙක් වුණා, ඔයාලට මේ ඉංග්‍රීසියෙන් කතා කරන්න පුළුවන්. පොඩ්ඩක් එයාගේ කලර්ස් පෙන්වන්න, එයාට ඒක පුළුවන් කියලා පෙන්වන්න. අන්න ඒ වගේ දේවල් වලදී ඔයා පසුබට වෙන්න එපා. ඔයා පොඩ්ඩක් එහාට වෙන්න එපා. ඔයා ඒ කියන්නේ පහත් වෙන්න එපා. අන්න ඒ වගේ වෙලාවට ඔයා කියන්නේ ඉංග්‍රීසියෙන් මොකක්ද කියලා දාන්න. අනේ මට ඉංග්‍රීසි කතා කරන්න බෑ. සිංහලෙන් කියන්නකෝ. Actually I am unable to speak English. නැත්තම් අනේ සමා වෙන්න. I'm afraid I can't speak English. I'm unable to speak English. හරි අන්න ඒ විදිහට කියන I'm afraid කියන්නේ මොකද? I'm afraid කියන්නේ මම බය කියන එක නෙමෙයි මෙතන. I'm afraid කියන්නේ සමා වෙන්න කියන එක. අනේ සමා වෙන්න. I'm afraid සමා වෙන්න. I'm unable to speak English. මට ඉංග්‍රීසි කතා කරන්න බෑ. නැත්නම් I can't speak English. So please talk to me in Sinhala. නැත්නම් so please speak to me in Sinhala. ඉතින් අන්න ඒ විදිහට කියන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලට ඉංග්‍රීසි බැරි වුණා කියලා ඔයා කොහෙවත් ලැජ්ජ වෙන්න යන්න එපා. හරි? ඔයා පෙන්නන්න එපා ඔයා ලැජ්ජයි. අනේ මට බෑ. මේ වගේ දේවල් පෙන්නන්න යන්න එපා. මේ ඉංග්‍රීසි කියන්නේ එක දෙයක් විතරයි. මම මේ උගන්වන්නෙත් ඕගොල්ලන්ට අවශ්‍යයි නම් මේ ටික යූස් කරලා කොහේ හරි ගිහලා කතා කරන්න පුළුවන්. නැත්නම් Taman ඉංග්‍රීසි දන්නේ නැහැ කියලා ප්‍රශ්නයක් කරගන්න එපා.
තමන්ගේ මනුස්සකමයි තියෙන්න ඕනේ. අන්න ඒව ඉගෙන ගන්න. රයිට්? නැත්තම් මේ ඉංග්‍රීසි දැනගත්ත කියලා මේ කවුරුත් ලොකු මිනිස්සු වෙනවා. එහෙම දේවල් නැහැ. මේ ඉංග්‍රීසි කියන්නේ ටූල් එකක් විදිහට පාවිච්චි කරන්න මොන හරි දෙයක් අපිට කරගන්න පුළුවන්. ඒ කියන්නේ ඉංග්‍රීසි දැනගත්තාම ඕගොල්ලන්ට මම කියන්නේ රටකට යන්න පුළුවන්, රටකට ගිහලා වැඩ කරන්න පුළුවන්. ඉංග්‍රීසි තියෙනකොට ඉහළ තනතුරු වලට යන්න පුළුවන්. ඒ වගේ ඇඩ්වාන්ටේජස් තියෙනවා. නැතුව මේ මිනිස්සෙක්වම අයින් යන්න එපා. මෙයාට ඉංග්‍රීසි පුළුවන්. මෙයා හොඳ මිනිස්සෙක්. මෙයාට ඉංග්‍රීසි බෑ. මෙයා නරක මිනිස්සෙක්. ඒවා මෝඩ සිතුවිලි. හරි? ඒකත් ඔල්වි තියා ගන්න ඕනේ. අන්තිමට මම කියලා දෙන්නම්. දැන් මේ ඔක්කොම වැඩ ටික කරගත්තාම ස්තුතියි කියන ලස්සන ක්‍රමයක්. හරි? thank you very much කියන එකනේ අපි හැමෝම කියන්නේ. මෙන්න මේකත් එක නම් I appreciate your help. I appreciate your help. ඒ කියන්නේ මම ඔයගේ උදව්ව අගය කරනවා. I appreciate your help. ඉතින් ඔන්න ඔකත් පාවිච්චි කරන්න පුළුවන්. නැත්තම් තව කියන්න පුළුවන් I appreciate all you have done for me. හරි? අන්න එකත් ලස්සනයි. I appreciate all you have done for me. ඒ කියන්නේ මම වෙනුවෙන් කරපු හැම දෙයක්ම මම අගය කරනවා. I appreciate all you have done for me. ඔයා මම වෙනුවෙන් කරපු හැම දෙයක්ම මම අගය කරනවා. ඉතින් ඔන්න ඔය දේවල් උනත් අපිට පාවිච්චි කරන්න පුළුවන් මේ thank you very much වෙනුවට කියන්න. thank you කිව්වත් ගැටලුවක් නැහැ. ටිකක් ලස්සනට කියන්න ඕන I appreciate your help නැත්නම් I appreciate all you have done for me. ඉතින් මම හිතනවා අද මම මේ කියලා දුන්න හැම දෙයක්ම ඔයාගේ ජීවිතේට ගොඩක් වටිනවා ඇති කියලා. මේවා පාවිච්චි කරන්න. මේවා පාවිච්චි කරලා හොඳට ඉගෙන ගන්න. ඉගෙනගෙන තව කෙනෙක්ට මේවා කියලා දෙන්න. ඉතින් ඔවා කියලා දුන්නොත් Tamanට ලොකු පිනක්. ඉතින් හැමදාම කියනවා වගේ Taman දෙයක් දන්නවා නම් Taman විතරක් ඒක දැනගෙන ඉන්න එපා. හරි දෙයක් හරියට දන්නවනම් තව කෙනෙක්ට ඒක කියලා දෙන්න. තේරුණාද? ඒක ලොකු දෙයක්. ඒ වගේම මෙන්න මේවා පාවිච්චි කරනකොට මේවට කොටු වෙලා ඉන්න එපා. මම මේ කියලා දෙන දේවල් වලට විතරක් කොටු වෙලා ඉන්න එපා. තව ගුරුවරුන්ගේ YouTube channels තියෙනවා. ඒවා බලන්න. ඒ වලින් තව දේවල් ඉගෙන ගන්න. ඉන්ටර්නෙට් එක තියෙනවා. නිකන් සර්ච් කරලා බලන්න. බැංකුවකදී කොහොමද කතා කරන්නේ, ඊට පස්සේ එක එක තැන්වලදී කොහොමද කතා කරන්නේ, ඒවට අදාළ vocabulary කොහොමද, ඒ කියන්නේ ඒකට අදාළ වචන මොනවද, ඒ හැම දෙයක්ම සර්ච් කරලා ඉන්ටර්නෙට් එකෙන් උනත් බලා ගන්න පුළුවන්. එක දෙයකට කොටු වෙලා ඉන්න එපා. මම මේ කියලා දෙන දේවලුත් ඉගෙනගෙන එතනින් එහාටත් යන්න. ඒක අනිවාර්යයෙන්ම කරන්න ඕනේ. එහෙම කරොත් Tamanට ඉක්මනින් ඉංග්‍රීසි ඉගෙන ගන්න පුළුවන්. ඉංග්‍රීසි කතා කරන මට්ටමට එන්න පුළුවන්. ඉතින් ඒ වගේ මම මතක් කරන්නම් මගේ පන්ති ගැන. ඉතින් මගේ පන්ති වලට කියන්නේ spoken english online classes වලට කාට හරි සම්බන්ධ වෙන්න ඕන නම් සඳුදා කෝල් එකක් හරි නැත්නම් ඕනම දවසක WhatsApp message එකක් හරි වන්න පුළුවන්. ඉතින් එහෙම කෝල් එකක් හරි WhatsApp message එකක් හරි එවුවාම ඒ අදාළ විස්තර ටික ගන්න පුළුවන්. ඊට පස්සේ පන්ති වලට සම්බන්ධ වෙන්න පුළුවන්. හැබැයි පන්ති වලට සම්බන්ධ වෙනවා නම් මුලින්ම කියන්න ඕනේ පරිම කැපවීමක් තියෙන්න ඕනේ. මොකද ගොඩාක් කට්ටිය පන්ති වලට එනවා කැපවීමක් නැහැ. හිතන්නේ පන්තියට ආවහම නිකන් හිටියහම ඔක්කොම ටික Tamanට හම්බ වෙනවා කියන එක. ඒ කියන්නේ Tamanට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වෙනවා කියන එක. අනේ එහෙමනම් වෙන්නේ නැහැ. මගේ පන්තිවල උපරිමෙන්ම කට්ට ගන්න ඕනේ. ඉතින් අන්න ඒකයි මම පන්තිය පටන් ගන්න ඉස්සෙල්ලා ඇත්තම දේ කියන්නේ. මොකද Tamanගේ කැපවීම නැත්තම් කොහේ හොඳ පන්තියකට ගියත් වැඩක් වෙන්නේ නැහැ. අපරාධේ Tamanගේ කාලේ සල්ලි අපරාධේ. ඒකෙන් හින්දා හොඳට කට්ට ගන්න පුළුවන් නම් විතරක් පන්ති වල සම්බන්ධ වෙන්න පුළුවන්. අනිවාර්යයෙන්ම ඉංග්‍රීසි ටික හදා ගන්න පුළුවන්. ඔයා පන්ති ගියත් නැතත් ඔයාට ඉංග්‍රීසි හදා ගන්න පුළුවන්. මෙහෙම YouTube එකේ තියෙන වීඩියෝස් බලලා ඒ කියන විදිහට ප්‍රැක්ටිස් කරලා ඒ විදිහට කරගත්තොත් ඔයාට පන්ති යනකොටත් වැඩිය හොඳට ඉංග්‍රීසි හදා ගන්නත් පුළුවන්. ඉතින් ඉංග්‍රීසි පන්ති ගැන විතරක් නෙමෙයි මොනවා හරි දෙයක් ගැන. ඒ කියන්නේ ඉංග්‍රීසි හදාගන්නේ කොහොමද? ඒවට උපදේශ අන්න ඒ වගේ මොනවා හරි දෙයක් ඕන නම් සඳුදංගහරුවද කෝල් එකක් දෙන්න. එතකොට මම දන්නේ හැම දෙයක්ම මම කියලා දෙන්න. ඉතින් ඉක්මනින් මේ වගේම වැදගත් පාඩමකින් ලබන සතියේත් හම්බ වෙමු. හැබැයි මේ හම්බ වෙනකම් මගේ හැම යාළුවෙක්ම හැම වැඩිහිටියෙක්ම හැම දරුවෙක්ම වෙනදටත් වැඩිය ගොඩක් පරිස්සමින් ඉන්න ඕනේ.